කොළඹ තියෙන සුපිරිම හොටෙල් එක ගණන් අඩුම ලන්ච් බුෆේ එක තාම try කරලා නැද්ද? එහෙනම් එන්න. මේ කොළඹ මරීනෝ බීච් හොටෙල් එකේ වීක් ඩේ ලන්ච් බුෆේ එක. ඉතින් මේක තියෙන ටයිල්ස් රෙස්ටොරන්ට් එකේ. ඉතින් අපි යන් රෙස්ටොරන්ට් එක ඇතුළට බුෆේ එක කොහොමද කියලා බලාගන්න. ඉතින් අපි අපේ වැඩේ බන්ස් කෝනර් එකෙන් පටන් ගත්තා. අපි ස්පයිසි චිකන් රෝල් එක බටර් ගත්තා. තව එකක් පොඩි අයිටම් දෙකක් ගත්තා අපේ බන් එකත් එක්ක කාලා බලන්න. ඉතින් අපි බන් එක try කරේ මේ විදිහට. මේ ඔයාලට පේන තියෙන පැස්ටා ස්ටේෂන් එක. ඉතින් ඒ වගේම මෙතන තව තියෙනවා චයිනීස්, ඉන්දියන්, ඒ වගේම ශ්‍රී ලංකන් කෝනර්. මේ තියෙන ශ්‍රී ලංකන් කෝනර් එක. මේක මීට් ලවර්ස් වලට හොඳ බුෆේ එකක්. ඉතින් අපි බුෆේ එක try කළේ මේ විදිහට. මේ තියෙන ඩෙසර්ට් කෝනර් එක. ඉතින් මේ ඩෙසර්ට් කෝනර් එකේ පොඩි ළමයින්ට වගේ ලොකු අයට ගැලපෙන ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් මේ වගේ ලන්ච් බුෆේ එක try කරන්න. ඔයගොල්ලෝ ගිහින් බලන්න. මේ බුෆේ එකට අපිට රුපියල් 8000 වගේ ප්‍රමාණයක් දෙන්නට. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. මේ වගේ වීඩියෝ සඳහන් බලා ගන්න ඕන නම් අපේ Saffron Life Diaries YouTube channel එකට එකතු වෙලා ඉන්න.